දැන් අපේ මාරියෝ මේ චෙරි වල ටච් වුණොත් ලකුණු ගණන එකකින් වැඩි වෙන්නත් චෙරි ගෙඩි වෙනත් තැනකින් පේන්න ගන්නත් අවශ්‍ය වෙනවා. අපි ඒ කොටස නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් when touches block එක workspace එකට drag කරා. දැන් පළවෙනි ඊතලයේ ක්ලික් කරලා මාරියෝ තේරුවා. දෙවෙනි ඊතලයේ ක්ලික් කරලා චෙරි තේරුවා. නැවත මම sprites ක්ලික් කරා. දැන් jump to block එක when touches block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි ඊතලයේ ක්ලික් කරලා චෙරි තේරුවා. දැන් ලකුණු ගණන එකකින් වැඩි කරන විධානය නිර්මාණය කරමු. මම variables ක්ලික් කරා. දැන් මේ change counter by 1 block එක මේ විදිහට drag කරා. දැන් මේ පුංචි ඊතලයේ ක්ලික් කරලා score තේරුවා. ඊළඟට මම text ක්ලික් කරා. දැන් show title screen block එක මේ විදිහට drag කරා. දැන් මේ text box දෙක delete කරනවා. දැන් නැවත text මත ක්ලික් කරනවා. දැන් මේ join block එක title ඉදිරියට drag කරනවා. දැන් නැවත මම text මත ක්ලික් කරා. දැන් අපිට පේනවා මේ typing block එක. මේ block එක drag කරමු මේ විදිහට. දැන් මම මෙතන score කියලා type කරා. දැන් මම variables ක්ලික් කරනවා. දැන් මේ score block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ලකුණු ගණන 20ට සමාන වුණොත් mission completed කියලා display music එකක් play වෙන්නත් වැඩසටහන නිර්මාණය කරමු. මම logic ක්ලික් කරනවා. දැන් පළවෙනි if block එක මේ විදිහට drag කරනවා. දැන් මම variables ක්ලික් කරනවා. දැන් මේ score block එක මේ විදිහට drag කරනවා. දැන් math ක්ලික් කරන්න. දැන් බිඳුව කියලා තියෙන block එක මේ විදිහට drag කරන්න. මෙතන මම 20 කියලා type කරා. දැන් මේ සමගම අනිත් sprite සියල්ල නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. නැවත මම sprites ක්ලික් කරා. දැන් remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ sprite block එක delete කරගන්න. නැවත මම sprites ක්ලික් කරා. දැන් මේ විදිහට පහළට ගිහිල්ලා all sprites block එක මේ විදිහට remove block එක ඉදිරියට drag කරනවා. දැන් mission completed කියලා display වෙන්න අවශ්‍ය නිසා අපි ඒ sprite එක හදමු. මම sprite ක්ලික් කරා. දැන් make new sprite add block එක workspace එකට drag කරනවා. දැන් මේ පුංචි ඊතලයේ ක්ලික් කරලා mission completed තේරුවා. දැන් මේ sprite එකේ ප්‍රමාණය 200ක් විදිහට සකස් කරමු. මම sprites ක්ලික් කරා. දැන් set size to block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඊතලයේ ක්ලික් කරලා mission completed sprite එක තේරුවා. මෙතන මම 200 කියලා type කරනවා. දැන් මේ සමගම ලකුණු ගණන නොපෙනී යන්නත් අවශ්‍ය නිසා මම text ක්ලික් කරනවා. දැන් hide title screen block එක මේ විදිහට drag කරන්න. දැන් මම world ක්ලික් කරා. දැන් play sound block එක මේ විදිහට drag කරනවා. දැන් choose මත ක්ලික් කරලා නැවත choose මත ක්ලික් කරන්න. දැන් මෙතන female voice over මත ක්ලික් කරන්න. දැන් mission underscore completed ලෙස search කරන්න. දැන් මේ sound එක මත ක්ලික් කරන්න. දැන් choose මත ක්ලික් කරන්න.